Understanding the stakeholder expectations and requirements. Having part of it, तो आप लेक्चर ला अभी काम करता है ना आपको होगा पे ऑर्गेनाइजेशन की स्ट्रेटेजिक पोजीशन लेके तीर नहीं करना पे ऑर्गेनाइजेशन की स्ट्रेटेजिक पोजीशन लेके वो कब तक ये होता है काफी काम ही नहीं तो आप जॉनसन एंड टूलर की स्ट्रेटेजिक मैनेजमेंट बोर्ड लेकर की होती है ना आप इनका वेतन है इतना स्ट्रेटेजिक पोजीशन लेके तीर नहीं करना मेरे पास स्ट्रेटेजिक चॉइसेस तीर नहीं करना इसलिए काफी स्ट्रेटेजी का इम्प्लीमेंट करना स्ट्रेटेजी इनटू एक्शन इधर मेथड भी मैं दिखाता कर लगी है ना एक्सटर्नल एनवायरनमेंट के संबंध में एक्सटर्नल एनवायरनमेंट एनालिसिस अभी मेरे पास दिखाता कर इंटरनल कैपेबिलिटीज एंड कॉम्पिटेंसीज के अनुसार काम करेगा दाइंगा भी दिखाता कर अन्य तुमने ये कर मोनाद स्टेकहोल्डर एक्सपेक्टेशंस के है जी ये तो अभी मैं स्ट्रेटेजिक पोजीशन के लिए क्या था दे अभी बहुत मतलब अबे स्टेकहोल्डर्स लगा पे एलिमेंट पार्ट जो होंगे एक्सपेक्टेशंस या लगे बाला करो एलिमेंट पार्ट जो होंगे एक्सपेक्टेशंस मात्र को मतलब स्ट्रेटेजिक पोजीशन के देर नहीं करा है दिल तो बोलते हैं कोई दूर का वैल्यू का ऑर्गेनाइजेशन ने कटा में स्टेकहोल्डर्स लगे एक्सपेक्टेशंस कंसर्न करना किए नहीं कर तो बोलते हैं में स्टेकहोल्डर एक्सपेक्टेशंस कंसर्न करना नेटवर्क स्ट्रेटजीज काफी फॉर्मुलेट करला इम्प्लीमेंट करो एवा सार्थक वीमे प्रवणताएं වැඩි කියලා කියනවා නුට් කියලා ස්කෝලර් කෙනෙක් යා රිසර්ච් එකක් කරලා තියෙනවා 400ක් ස්ට්‍රැටජිස් යොදාගෙන ඒකට ඒ 400 200ක්ම ෆේල් වෙලා තියෙනවා මේ මොකද එයාලා මේ කන්සර්න් කරලා නැහැ මේ ස්ටේක්හෝල්ඩර්ස් ලගේ එක්ස්පෙක්ටේෂන්ස් එයාලගේ ස්ට්‍රැටජිස් ෆෝමියුලේට් කරලා ඊට පස්සේ අපි රියල් වර්ල්ඩ් එක්සැම්පල්ස් ගත්තොත් එහෙම මේ ලංකාවේ ප්‍රමුඛ බැංක් ගෝල්ඩන් කී කම්පැනි ඊට සෙලින්කෝ ශිරාම් ශක්තිත් ඉන්වෙස්ට්මන්ට්ස් පැලවත්ත ෂුගර් කම්පැනි වෝල්ස් අයිස්ක්‍රීම් කාවුල් ලංකා අන්න ඒ වගේ ශ්‍රී ලංකන් කම්පැනිස් කඩා වැටීමට මූලික හේතුව තමයි මෙයාලගේ ස්ටේක්හෝල්ඩර් තමන්ගේ ව්‍යාපාරය සම්බන්ධයෙන් ඇල්මැති ප්‍රාශ්නික එක්ස්පෙක්ටේෂන්ස් මොනවද කියලා තේරුම් ගන්න නැතුව ඒවා කන්සර්න් කරන්නේ නැතුව යාළුවගේ ස්ට්‍රැටජිස් යාලා ෆෝමියුලේට් කරලා ඉම්ප්ලිමන්ට් කරලා තියෙනවා. ඒ නිසා තමයි මූලික හේතු වෙලා තියෙන්නේ කම්පැනිස් කඩා වැටේ වගේම මේ යූනියන් කාබයිඩ් එන්රොන් ලෙවෝ මෝටර්ස් කම්පැනි අන්න ඒ වගේ කම්පැනිස් මේ වර්ල්ඩ් ක්ලාස් කම්පැනිස් කඩා වැටෙන මූලිකම හේතුව තමයි මේ ස්ටේක්හෝල්ඩර් එක්ස්පෙක්ටේෂන්ස් කන්සර්න් නොකිරීම කියන එක. ඔයාලා මේ එන්රොන් කේස් එකේ හොඳට දන්නේ නැති එන්රොන් එකේ මොකද වුනේ? ඒකේ টপ මැනේජර්ස්ලා තමන්ගේ ස්ටේක්හෝල්ඩර් එක්ස්පෙක්ටේෂන්ස් ගැන කන්සර්න් කරන්නේ නැතුව යාළුවගේ ඉන්ට්‍රස්ට් එකට වැඩ කරන්න ගිහිල්ලා ඒ කම්පැනි එක කඩා වැටීම. ඒක කවුද මේ ස්ටේක්හෝල්ඩර් කෙනෙක් කියන්නේ? ඇල්මැති පාර්ශ්වයක් කියන්නේ කවුද මේ ඇල්මැති පාර්ශ්වයක් කියලා කියන්නේ? මේ ඇල්මැති පාර්ශ්ව ඕගනයිසේෂන් එක සම්බන්ධයෙන් එයාලා සැලකිල්ලක් දක්වනවා. මොකද එයාලට තියෙන එයාලගේ සමහර බලාපොරොත්තු සමහර එක්ස්පෙක්ටේෂන්ස් මේ ඕගනයිසේෂන් එක කරා ඉටු කරගන්න. ඒක නිසා එයාලා ඕගනයිසේෂන් එකේ පර්ෆෝමන්ස් එක ඕගනයිසේෂන් එක සම්බන්ධයෙන් එයාලා සැලකිලිමත්. අනිත් අතට ඕගනයිසේෂන් එකට අවශ්‍යයි මේ ස්ටේක්හෝල්ඩර්ස්ලා කියන කාරණා. Organization එකේ survival එකට organization එකේ පැවැත්මට organization එකේ smooth performance එකට මේ stakeholders කියන අවශ්‍යයි. ඒකින්ද යාලා ඒ expectations යාලා expectation ඉටු කිරීම organization එක අත්‍යවශ්‍ය කරන්න මොකද there is a relationship interconnectedness between stakeholders and the organization. මෙතන කියන්නේ එක individuals and groups who depend on an organization to fulfill their expectations. එයාලගේ expectations ඉටු කරගන්න එයාලා organization එක වල depend වෙනවා. And on whom in turn the organization depends. අනිත් අතට organization එක depend වෙනවා එයාලම. Johnson and Schuler individuals and groups who have innate interest in business organizations activities and who directly and indirectly influence of being affected by the organization's performance and strategy.
එයාලට අපි අර අතන කියපු කතාවමයි ඕගනයිසේෂන් බිස්නස් ඇක්ටිවිටිස් සම්බන්ධයෙන් එයාලට ඉන්ට්‍රස්ට් එකක් කියන්නේ මේ කියලා කියන්නේ නිකන් මේ අතුලාන්තයෙන් වගේ කියන්නේ. කියන්නේ එයාලට ඉන්ට්‍රස්ට් එයාලගේ එක්ස්පෙක්ටේෂන්ස් ඉටු කර ගන්න ඕගනයිසේෂන් එක හරහා. ඒ වගේම එයාලා ඕගනයිසේෂන් එකට ඇෆෙක්ට් වෙනවා. එයාලගේ ඇක්ටිවිටිස් එයාලා කරන දේවල් ඕගනයිසේෂන් එකට ඇෆෙක්ට් වෙනවා. ඕගනයිසේෂන් එකේ ස්ට්‍රැටජි එකට ඕගනයිසේෂන් එක පර්පස් එක. ඒකෙමුත් කියන්නේ මේ ඕගනයිසේෂන් එකකින් මෙයාට ඉටු වෙන්න දෙයක් තියෙනවා. එයාලගේ ඕගනයිසේෂන් එකකින් ඉටු වෙන්න දෙයක් තියෙනවා. ඒකවලද අන්තර් සම්බන්ධතාවයක් තියෙනවා කියන එක තමයි එතන කතා කරන්නේ. ඊළඟට ස්ටේක් හෝල්ඩර්ස්ලාට උදාහරණ දීලා තියෙනවා. මේ එතනත් බාන්න ඊතල දෙක පැත්තට යනවා කියන්නේ මේ දෙක අතර අන්තර් සම්බන්ධතාවයක් තියෙනවා කියන එක. Owners, financial community, active group, customers, managers, unions, employees, trade associations, competitors, suppliers, government, public groups කියන ඒ වගේ එක එක stakeholdersලා අපේ organisation එකට affect වෙන්න පුළුවන්. Different types of stakeholder groups. එතකොට එක එක stakeholdersලා අපිට එක එක categories යටතේ වර්ගීකරණය කරන්න පුළුවන්. කිසියම් කැටගරිස් ටිකක් යොදාගෙන එකක් තමයි primary and secondary stakeholders කියලා කියන්නේ. primary stakeholders කියලා කියන්නේ organisation එකට යාලා directly affect වෙන. organisation එකේ functions කරන්න මේ stakeholders ලගේ assistance එක අපිට අවශ්‍යයි. The stakeholders who are directly engaged with the transaction, they are essential for continuous existence of the organization, survival and growth. මේ සමහර stakeholdersලා ඉන්න යාලා organisation එකේ transaction, organisation එකේ ගනුදෙනු, organisation එකේ එදිනදා ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් directly කෙලින්ම සම්බන්ධ වෙනවා. යාලා නැත්නම් අපේ organisation එකට පැවැත්මක් නැහැ. organisation එක දිගටම කරගෙන යන්න මේ primary stakeholdersලා කියන අය අනිවාර්යෙන් organisation එකකින් උදාහරණයක් ගන්නවා. organisation එක ඕනර්ස්ලා, අයිතිකාරයෝ, investors, organisation එකට capital මේ ප්‍රාග්ධානය යොදලා තියෙනවා. ඊට පස්සේ customers නැත්නම් organisation එක පැවැත්මක් තියෙනවා. දැන් ඒකට customers කියන්නේ primary stakeholder කෙනෙක්. employees ලා, suppliers ලා, raw materials supply කරන organisation එක. secondary කියලා කියන්නේ යාලා directly organisation එකට affect වෙන්නේ නැහැ. එයාලගේ involvement එකක් නැති වුණාත් අපිට organisation එක පවත්වාගෙන යන්න පුළුවන්. media උදාහරණයක් දෙන්න. media අපිට එහෙම අපි ගැන හෙව්වේ නැහැ කියලා අපි organisation එකේ පැවැත්ම නැති වෙන්නේ. ඒතකොට media කියන්නේ secondary stakeholder කෙනෙක්. special interest groups, government agencies, trade associations. ඒ වගේ අය secondary stakeholders විදිහට අපි කලකනවා. ඊගාට අපි internal and external විදිහට අපේ stakeholders ලා categorize කරොත් එහෙම මේ internal stakeholders කියලා කියන්නේ අපේ organisation එකේ boundary එක ඇතුලේ organisation boundary එක ඇතුලේ ඉන්න stakeholders. Owners, workers, directors, managers, unions ඒ වගේ අපේ organisation එක ඇතුලේ ඉන්න stakeholders වලලා internal stakeholders ලා කියලා කියන්නේ. external stakeholders ලා කියලා කියන්නේ අපි organisation boundary එකේ එළියේ ඉන්න stakeholders ලා. customers, suppliers ලා, competitors, banks, community ඒ වගේ අපේ organisation එක ඇතුලේ ඉන්න අය නේ පිටේ ඉන්න අය තමයි external stakeholders කියලා කියන්නේ. එතකොට මේ ඊගාව කැටගරි එකක් ගත්තොත් එහෙනම් contractual stakeholders ලා කියලා. contractual stakeholders කියලා කියන්නේ organisation එකත් එක්ක කිසියම් legal agreement එකක්, legal contract එකක් තියෙනවා මේ stakeholders. උදාහරණ විදිහට ගත්තොත් එහෙනම් workers. එයාලා organisation එක මොකද මේ agreement එක sign කරලා තමයි organisation එක කටයුතු කරන්නේ. ඊට පස්සේ සමහර suppliers ඉන්නවා they are registered in the organization. some customers they are registered in the organization. එයාලා register කරලා. ඒකට යාළුවා පුළුවන් මේ organisation එක විතරයි බාන්න ලබා ගන්න. suppliers අතට පුළුවන් මේ organisation එක විතරයි බාන්න ලබන්නේ. ඒ වගේ ඊට පස්සේ bank අපි loan facilities ගත්තී අපි legal agreement එකක් sign කරලා තමයි loans ගන්න. ඒකට අපිට ඒ bank එක්ක තියෙන කිසියම් legal bond එකක්, legal agreement එකක්. ඒකට අනේ වගේ එකක් අපි කියන්නේ contractual stakeholders කියලා. community stakeholders කියන්නේ there is not such legal agreement. ඒ වගේ legal agreement එකක් නැහැ. They are general. All other general stakeholders such as society, media, ඒ වගේ the stakeholders which we have not any legal agreement, legal bond. What is the nature of the stakeholders? Stakeholders like මොනවාද? මොනවාද stakeholders ලද අපේ organisation එකේ ඉන්නේ? අපි stakeholders ලත් එක්ක කටයුතු කරද්දී මොන වගේ conflicts ඇති වෙන්න පුළුවන්? What is the nature of the stakeholders? The stakeholder interests are conflicting with each other. Each stakeholder expectations are conflicting because there are wider range of stakeholders who have different expectations.
ඒ කියන්නේ අපේ ඕගනයිසේෂන් එකේ එකම එක්ස්පෙක්ටේෂන්ස් නෙවෙයි හැම ස්ටේක් හෝල්ඩර්ස් එකම තියෙන. එතකොට ස්ටේක් හෝල්ඩර්ට එක්ස්පෙක්ටේෂන්ස් වෙනස් වෙන්න පුළුවන්. එයා ඕගනයිසේෂන් එකේ බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියන දේ වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒ එක්ස්පෙක්ටේෂන්ස් ඉටු කරන්න කටයුතු කරද්දී ඒ එක්ස්පෙක්ටේෂන්ස් අතර කිසියම් ගැටීමක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි එක්කෙනෙක්ගේ එක්ස්පෙක්ටේෂන් එක ඉටු කරලා තව කෙනෙක්ගේ මේ එක්ස්පෙක්ටේෂන් එක හානි වෙන්න පුළුවන්. පැහැදිලිද? උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඕනර්ස්ට ඕන බෙනිෆිට් එක ඕගනයිසේෂන් එකේ බෙනිෆිට් එක. හැබැයි සොසයිටි එකට ඕන මේ හොඳ ඒ කියන්නේ ඕගනයිසේෂන් එක අපේ පරිසරය ප්‍රිසර්ව් කරනවා කියන්නේ. එහෙම බලපුවාම ඕගනයිසේෂන් එකේ තියෙන අපද්‍රව්‍ය වෙනම රීසයිකලින් ප්‍රෝග්‍රෑම් එකක් හරහා වෙනම රීසයිකල් කරනවා කියලා කියන්නේ ඕගනයිසේෂන් එක කොස්ට් එකක්. පැහැදිලිද? ඕගනයිසේෂන් එක කොස්ට් එක. ඒ කියන්නේ ඕනර්ස්ගේ බෙනිෆිට් එක අඩු වෙනවා කියන්නේ. හැබැයි ඒ කොස්ට් එක බලාපොරොත්තු වෙනවා සොසයිටි එක. සොසයිටි එකට ඕන කොහොම හරි මේක රීසයිකල් කරලා මේ අපද්‍රව්‍ය පරිසරයට මුදා නොහැර තිබීම ඕගනයිසේෂන් එකේ. එතකොට ඒ අයගේ එක්ස්පෙක්ටේෂන්. එතකොට මේ ක්ලීන් එන්වයරන්මන්ට් කියන සොසයිටි එකේ එක්ස්පෙක්ටේෂන් එකයි බෙනිෆිට් කියන ඕනර්ස්ලාගේ එක්ස්පෙක්ටේෂන් එකයි අතර ගැටීමක් ඇති වෙනවා. දෙගොල්ලොන්ගේ එක්ස්පෙක්ටේෂන් කොහොමද ඕගනයිසේෂන් එක ඉටු කරන්නේ කියලා. පැහැදිලිද? ඊගාවට ස්ටේක්හෝල්ඩර් gets trade off against each other. ඒකත් අපි අර ඉස්සෙල්ලා කතා කරා වගේම එක්ස්පෙක්ටේෂන් අතර ගැටීමක් සිදුවීම නිසා සමහරට අපිට වෙන්න පුළුවන් එක්කෙනෙක්ගේ එක්ස්පෙක්ටේෂන් එකක් ඉටු කරන්න තව කෙනෙක්ගේ ස්ටේක්හෝල්ඩර් එක මේ එක්ස්පෙක්ටේෂන් එක තව ස්ටේක්හෝල්ඩර් කෙනෙක්ගේ එක්ස්පෙක්ටේෂන් එකක් කැප කරන්න. trade off එකෙන් කැප කරනවා. ඒ කියන්නේ එක්කෙනෙක්ගේ එක්ස්පෙක්ටේෂන් එක කැප කරලා තමයි තව කෙනෙක්ගේ එක්ස්පෙක්ටේෂන් එක අපිට ඉටු කරන්න සිද්ධ වෙන්නේ. මෙතන උදාහරණයක් විදිහට අරන් තියෙන්නේ ෆර්ම් එකක් කිසියම් ඩිසිෂන් එකක් තියෙනවා. ස්ට්‍රැටජික් ඩිසිෂන් එකක් ඉන්නවා. ඒ ෆර්ම් එක ශ්‍රී ලංකාව ස්ථාපිත කරනවද නැත්නම් චීනය ස්ථාපිත කරනවද? මෙතන මේ චීනය කියන එක අරන් තියෙන චීනය ශ්‍රී ලංකාවට වඩා අඩු මුදලට ලේබර් අඩු කොස්ට් එකකට ලේබර් ගන්න පුළුවන් වෙයි කියන ඒ assumption එක මත. එතකොට මෙතන මේ චීනය ස්ථාපිත කරොත් මේකේ ඕනර්ස්ලාට බෙනිෆිට් එකක් එනවා. මොකක්ද මේ අඩු කොස්ට් එකකට අපි ලේබර් එක අරගෙන අඩු කොස්ට් එකකට හදලා අපිට වැඩි ප්‍රොෆිට් ලබන්න පුළුවන් කියන එක. එතකොට හැබැයි ශ්‍රී ලංකන් ගවර්න්මන්ට් එකේ ස්ටේක් හෝල්ඩර් කෙනෙක් විදිහට මේ බලාපොරොත්තු වෙනවා මේක ලංකාවේ ස්ථාපිත කරයි කියලා. මොකද ලංකාවේ මිනිසුන්ට එම්ප්ලොයිමන්ට් ඔපචුනිටිස් ලබා දෙනවා. හරිද? එතකොට ගවර්න්මන්ට් එකේ එක්ස්පෙක්ටේෂන් එක තමයි ලංකාවේ ස්ථාපිත කරලා මේක එම්ප්ලොයි ඔපචුනිටිස් ලබා දෙන්න. ඕගනයිසේෂන් එකේ ඕනර්ස්ලාගේ එක්ස්පෙක්ටේෂන් එක තමයි මේක චීනි ස්ථාපිත කරලා අඩු ලේබර් එකකට අඩු කොස්ට් එකකට මේක ප්‍රොඩියුස් කරලා වැඩි ප්‍රොෆිට් එකක් ලබන්නේ. එතකොට මේක චීනි ස්ථාපිත කරලා මොකද වෙන්නේ? අපේ ගවර්න්මන්ට් එකේ එක්ස්පෙක්ටේෂන් එක කැප කරන්න වෙනවා. ලංකාවේ එස්ටැබ්ලිෂ් කරොත් එහෙම ඕනර්ස්ලාගේ එක්ස්පෙක්ටේෂන් එක කැප කරන්න වෙනවා. එහෙම ඒ කියන්නේ මේ strategic decisions නිසා සමහර stakeholdersලාගේ expectation කැප කරන සමහර අය ඒවා ඉටු වෙනවා. ඒ දෙක අතර trade off එකක් තියෙන්න පුළුවන්. Stakeholder interests are not always consistent. They change time to time. ඒ කියන්නේ මේ stakeholdersලාගේ expectation කියන ඒවා හැම වෙලේම එකම expectations නෙවෙයි තියෙන්නේ. අද customers කට මේ expectation එක නෙවෙයි හෙට යාළුවා තියෙන්නේ. අද යාළුවා low price එකක් බලාපොරොත්තු වෙනවා හෙට යාළුවා high quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ durability එක ඊගාව දවසේ තව ටික කාලෙකින් යාළුවා බලාපොරොත්තු වෙනවා අපේ product එක හරහා. අද අපේ employees ලා බලාපොරොත්තු වෙන්නේ high salary එකක් නම් අනාගතය යාළුවා high salary එක නෙවෙයි අනාගතය යාළුවා බලාපොරොත්තු වෙන්න පුළුවන් යාළුවාගේ job එකේ safety එක. නැත්නම් හොඳ condition. නැත්නම් නැත්නම් බලාපොරොත්තු වෙන්න පුළුවන් ප්‍රොමෝෂන්. ඒ වගේ එයාලගේ එක්ස්පෙක්ටේෂන් කාලෙන් කාලෙට වෙනස් වෙනවා. stakeholders are rewarded in different ways. ඒ කියන්නේ හැම stakeholderම අපි reward කරන්නේ එකම විදිහට නෙවෙයි. ඒ stakeholders අතර organisation එකේ කිසියම් expectation එක යාළුවා ඉටු කරන්නේ එකම විදිහට නෙවෙයි. අපි employees ලා reward කරන විදිහට නෙවෙයි අපි owners ලා reward කරන්නේ. customer ට reward කරන්නේ employees ලා reward කරන විදිහට නෙවෙයි. manager ට reward කරන්නේ owners ලා reward කරන විදිහට නෙවෙයි. අපි employees ලා salary දෙනවා customer ට දෙන්නේ high quality product එකක්. ඒතර customer reward කරන high quality product එකක් විදිහට අපි අපේ employees ලා reward කරන්නේ good salary එකක් විදිහට. ඒ වගේ ඒ reward patterns නැත්නම් the reward method is different from stakeholder to stakeholder.
stakeholders are not affected in same way in every strategic decision. ඒ කියන්නේ අපි strategic decision එකක් ගත්තාම මේ strategic decision එක නිසා එකම විදියට අපේ stakeholdersලා affect වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් මේ downsizing කියන්නේ. downsizing කියන්නේ අපි අපේ organisation එකේ structure එකේ සමහර layers අයින් කරලා දානවා. අපි organisation structure එක ගත්තොත් එහෙම මේ structure එක තියෙනවානේ. ඒතකොට අපේ සමහරට අපේ cost එක වැඩි නිසා නැත්නම් අපි govern කරන්නේ මේක පාලනය කිරීමේ පහසුකම් දක්වා මේක සමහර layer එහෙම පිටින්ම අයින් කරලා දානවා. එතකොට මෙන්න මේ decision එක නිසා effect එකම විදිහට හැමෝම affect වෙන්නේ. නෑ මේක ඕනම කාට beneficiary වෙන්න පුළුවන් මේක cost saving. cost එක save කරනවා. හැබැයි මේ employees ලාට they are losing their job. නේ? නැත්නම් they have to go for another job. මේකෙම තව job එකකට යන්න ඕන. ඒකෝට එයාලා affect වෙන්නේ මේ විදිහට. අන්න ඒක තමයි කියන්නේ මේ strategic decision එකම විදිහට affect වෙන්නේ නැහැ කියලා හැම stakeholders එකම. වතුර නැගිටින්න ඊළඟට stakeholder expectations. අපේ organisation එක expecting විදිහට ඒකේ වැඩිද? අපි ඉස්සෙල්ලා කියමු stakeholders ලාගේ business ගැන කතා කරමු. stakeholders ලා multiple විදිහට තමයි අපේ organisation එකට යාළගේ expectations affect වෙන්නේ. යාළට තියෙන multiple expectations. මේ expectations කොහොමද අපේ organisation එකේ managers ලාගේ decisions වලට affect වෙන්නේ? කොහොමද organisation එකේ managers අපි ගන්න decisions වලට කොහොමද affect වෙන්නේ මේ expectations? ඒකට අපි කොයිතාක් දුරට මේ expectations concern කරනවා. කාගේ expectations අපි වැඩියෙන් concern කරනවා. කාගේවද අපි අඩුවෙන් concern කරනවා කියලා අපි organisation එකේ managers ලා විදිහට දැනගන්න ඕන. එතකොට hence managers must have an overall understanding about මේ managers ලාට overall understanding එකක් තියෙන්න ඕන. which stakeholders will have the greatest influence. මොන stakeholders ලාට ගොඩක් influence කරන්න පුළුවන් අපේ organisation එකේ decisions වලට, organisation එකේ performance එකට. which expectations they need to pay more attention to. මොන expectations වලටද අපි වැඩිපුර අවධානයක් යොමු කරන්න ඕන. මොන stakeholders ලාටද අපි වැඩිපුර අවධානය යොමු කරන්න ඕනේ? stakeholders වල මොන expectations වලටද අපි වැඩිපුර අවධානයක් යොමු කරන්න ඕන? and what extent expectations are influence of different stakeholders way. කියන්නේ මොනතරම් ප්‍රමාණයකට එක various stakeholders වගේ expectation මොන කොච්චර ප්‍රමාණයකට අපිට බලපානවද කියන ඒ දේවල් ගැන අපි as the managers we have to concern. එතකොට අපි කිව්වා අපි දැනගන්න ඕන as a manager මොන stakeholders වගේ මොන expectations අපි prioritize. ඒ කියන්නේ අපි මේ prioritize කියලා කියන්නේ වඩාත් most important විදිහට හඳුනා ගන්න ඕනේ. හරිද? එතකොට අපි ඒක මොන expectations prioritize කරන්න කියලා හඳුනා ගන්න අපි stakeholder mapping කියන ඒ මොඩල් එක යූස් කරනවා. එතන මේක හඳුන්වලා කියලා තියෙන්නේ Mendelov. Mendelov එක Mendelov power interest matrix කියලා තමයි ඒක කියන්නේ. අපි dimensions දෙකක් මේකට use කරනවා මේ
කවුද ප්‍රයොරිටයිස් කරන්නේ කියලා අඳුනගද්දී එකක් තමයි මේ level of interest කියන එක. මේ stakeholders කොච්චරක් දුරට අපි organization එක තුළ සැලකිලිමත් ඇල්මක් දක්වනවා. එහෙනම් යාළුවගේ expectations ඉතර ගන්න යාළුවා කොච්චරක් දුරට අපේ organization එක සම්බන්ධව interest එක ඇල්මක් දක්වනවා. ඒක තමයි power කියන්නේ. stakeholders ලගේ power එක. ඒ කියන්නේ ඒ යාළුවගේ expectations ඉටු කරගන්න යාළුවට කොච්චරක් දුරට organization එකට pressure කරන්න පුළුවන්ද? organization එකට influence වෙන්න influence කරන්න යාළුවට කොච්චර දුරට ශක්තියක් තියෙනවද කියන එක තමයි power කියන එකෙන් කියන්නේ. එතරම් මේ dimension දෙක යොදාගෙන අපි mapping stakeholder mapping කියන එක කරනවා. ඉතින් මේ පැත්තට ගන්නවා level of interest. low interest එක. අඩු interest එකක් තමයි ආවේ කියන්නේ ඒ වගේම අනිත් පැත්තට high interest එකක් තියෙනවා. එතන ගත්තොත් අපි power ගන්නත් අඩු power එකක් කියලා කියන්නේ එයාලට අඩුවෙන් තමයි අපිට අපේ organization එකට influence වෙන්න පුළුවන්. බලපෑම් කරන්න පුළුවන්. high power එකක් කියලා කියන්නේ වැඩිපුර එයාලට බලපෑම් කරන්න පුළුවන් කියන්නේ. එතකොට මේ වැඩි බලපෑමක් සහ අඩු බලපෑමක් සහ අඩු interest එකක් තියෙන අපි කියනවා minimal effort. Minimal effort stakeholders ලා කියනවා. ඊට පස්සේ අඩු power එකක් අඩු influence එකක් සහ වැඩි interest එකක් තියෙන stakeholders ලා අපි කියනවා keep informed අය කියලා. ඊට පස්සේ වැඩි power එකක් තියෙනවා. හැබැයි යාළුවා අඩුවෙන් තමයි interest තමයි organization සම්බන්ධයෙන් යාළුවා ලොකු power එකක් තියෙනවා. යාළුවා අපි කියනවා keep satisfied. The stakeholders which have both power and interest, they are the key players. එතකොට දැන් අපි කොහොමද මෙයාලගේ ප්‍රයොරිටයිස් කරන්නේ? මේ stakeholders ව ප්‍රයොරිටයිස් කරන්නේ මෙන්න මේ dimensions යොදාගෙන කියන එක මේ අපිට ප්‍රවේශයක් ලබා දෙනවා මේ map එකකින්. minimal effort කියන කට්ටිය සම්බන්ධයෙන් organization එක ලොකු priority එකක් දෙන්න ඕනේ නැහැ. මොකද එයාලා එහෙම ලොකු interest එකක් නැහැ අපේ organization එක සම්බන්ධයෙන්. අපේ organization එකට influence වෙන්න එහෙම ලොකු power එකක් නැහැ. එතකොට එයාලා අපි ලොකුවට එහෙම වැඩිපුර prioritize කරන්න අවශ්‍ය group එකක් නෙවෙයි, stakeholder group එකක් නෙවෙයි. ඊළඟ keep informed කියන අය මෙයාලා ගොඩක් අපේ organization එක සම්බන්ධයෙන් ගොඩක් interest. organization එකෙන් ගොඩක් දේවල් බලාපොරොත්තු වෙනවා. හැබැයි ඒ බලාපොරොත්තු වුණාට එයාලට organization එකට ලොකුවට influence එකක්, ලොකුවට pressure එකක්, ලොකු බලපෑමක් කරන්න බෑ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් සමහර organizations වල ඉන්නවා මේ සේවකයෙක් නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම garment industry එකේ ඉන්න ground level workers. එයාලා ගොඩක් interest නේ. යාලා salary බලාපොරොත්තු වෙනවා, නිවාඩු බලාපොරොත්තු වෙනවා interest. හැබැයි යාලට ලොකු බලපෑමක් කරන්න බෑ. යාලා organisation එකේ rules and regulations වලට අනුව කටයුතු කරනවා. ඊට පස්සේ මේ keep satisfied කියලා කියන අය මේ keep satisfied කියන අය organization එකෙන් ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි යාළුවා ලොකු power එකක් තියෙන organization එකට බලපෑම් කරනවා. උදාහරණයක් තමයි media කියන්නේ. media වලට ඒ media organization එකේ media එකට කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි යාළුවා පුළුවන් මේ organization එක පිළිබඳ සමාජයට වැරදි ප්‍රචාරණයක් කරලා organization එකට සම්පූර්ණ වැරදි ප්‍රතිරූපයක් උදා කරලා දෙනවා. ඒකෝර යාළුවා ලොකු power එකක් තියෙනවා මේ organization එකට සම්බන්ධව. එතන key players කියන කට්ටිය මේ key players කියලා කියන්නේ organization එක සම්බන්ධව යාළුවා ලොකු expectations තියෙන organization එක ඉදිරියට ගන්න. හැබැයි අනිත් අතට යාළුවාට ලොකු බලපෑමක් ලොකු power එකක් තියෙන organization එකට බලපෑම් කරන්න. උදාහරණයක් තමයි owners ලා කියන කට්ටිය.
ඕනර්ස්ලා යාලා සැලරි මේ sorry ඉන්ට්‍රස්ට් බලාපොරොත්තු වෙනවා. යාලා ප්‍රොෆිට් එක බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ ඒ වගේම යාලා ඉන්වෙස්ට්මන්ට් මත තමයි මේ ඕගනයිසේෂන් එක දුවන්නේ. ඒකට යාලා මේ key players එතකොට top management එක යාලා key players customers එතකොට අපි මෙයාලා ප්‍රයොරිටයිස් කරද්දී අපි ෆස්ට් ප්‍රයොරිටි එක දෙන්න ඕන මේ key players කියන කට්ටිය. දැන් ඕගනයිසේෂන් එක මෙයාලා එක්ස්පෙක්ටේෂන්ස් ඉස්සු කරද්දී මේ key players ලාගේ එක්ස්පෙක්ටේෂන්ස් තමයි අපි ඉස්සෙල්ලාම ඉස්සු කරන්න ඕන. ඊගාවට අපි ඉස්සු කරන්න ඕනේ key satisfied කියන. ඒකට they have a high power. ලොකු power එකක් තියෙනවා. they have a high ability to influence the organization. ඊගා තුන්වෙනිට අපි ප්‍රයොරිටයිස් කරන්නේ මේ key informed කට්ටිය. යාළුවා බලපෑමක් නැහැ. හැබැයි යාලා අපි සාමාන්‍යයෙන් ඉන්ට්‍රස් ඊළඟට මේ මිනිමල් එෆර්ට් කියන එක්ස්පෙක්ටේෂන්ස් ඉදු කරන්න ඕනේ. පැහැදිලිද මැපින් එක? What are the importance of stakeholder mapping? Decide which stakeholder expectations need to most consider in determining purpose and කාගේ expectations අපි highly concern කරන්න ඕන කාගේ expectations අපි concern කරන්න ඕන නැති කියන දේ අපිට තේරුම් ගන්න අපි මේ stakeholder mapping කියන එක වැදගත්. It identify whether the actual levels of interest and power of stakeholder properly reflect the corporate governance framework. අපිට මේ concern කරන අපි stakeholder ගේ power කියන එක නේ. එතකොට අපි ඉස්සරහදී කතා කරනවා මොකක්ද මේ corporate governance කියන්නේ corporate governance framework
corporate governance chain එක කියන්නේ මොකක්ද කියලා විස්තරට කතා කරනවා. එතකොට මොන stakeholders ලා මොන තැන්වල මේ මොන stakeholders ලා මොන තැන්වල මේ governance chain එකේ position කරන්න ඕනද මොකක්ද යාලා reflect කරන power එක කියලා තීරණය කරන්න අපිට වැදගත් වෙනවා මේ stakeholder mapping කියන්නේ. To identify the key blockers and facilitators, how to respond this. එතකොට අපිට මේ key blockers and facilitators මේ key blockers කියලා කියන්නේ අපි organisation එකේ අපි decision එකක් ගත්තී ඒ decision එකට එරෙහි වෙන කට්ටිය blockers. Facilitators කියලා කියන්නේ අපේ strategic decision එකට support කරන කට්ටිය. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම Sri Lankan government there is a strategic decision to establish a private university. It is a decision by Sri Lankan government. එතකොට කවුද මේක key blockers ලා? Then the key blockers ලා විදිහට කටයුතු කරන the government university students. They are key blockers because they are highly penetrate to the such decisions. ඊට පස්සේ community නේ ජනතාව. ඒ ගන්න facilitators ලා විදිහට කටයුතු කරන Asian Development Bank එක. එයාලා facilitate කරනවා. එයාලා ණය ආධාර ලබා දෙනවා. මේවා establish කරනවා. එතකොට organizations අන්නේ වගේ අඳුන ගන්න මේ stakeholder mapping හරහා අඳුන ගන්න පුළුවන් කවුද block කරන්නේ කවුද facilitate කරන්නේ කියලා. To understand whether repositioning of certain stakeholders is desirable and feasible. අපිට මේ stakeholder mapping එක හරහා අඳුන ගන්න පුළුවන් අපේ සමහර stakeholders ලා ඉන්නවද අපිට මේ quantum මේ හතරක් තිබුණේ කොටු ඒ කොටු හතර එක තැනක ඉඳන් තව තැනකට මාර්ක් කරන්න පුළුවන් stakeholders ලා ඉන්නවද කියලා හඳුනා ගන්න මේක වැදගත්. මොකද සමහර stakeholders ලා ඉන්න පුළුවන් අපි එයාලා කන්සර්න් කරනවා කවුද keep satisfied විදියට. හරි එතකොට අපි එයාලා keep ඒ කියන එකට අපිට මේ include කරන්න පුළුවන්. ඒකට යවන්න පුළුවන්. ඒ විදිහට අපිට එක කට්ටිය එක තැන්වල reposition කරන්න පුළුවන්ද මේ map එක ඇතුලේ කියන දෙයට වැදගත් වෙනවා stakeholder mapping කියන ඒ model එකේ concept එක. දැන් අපි කතා කරමු stakeholder power කියන්නේ මොකක්ද? Power and politics මතකද? ඔව් වීව. ඒතරේ power කියලා කියන්නේ ability of individuals or groups to pressure. Ability of individuals or groups to persuade, induce or coerce කියලා කියන්නේ අපි අර දඬුවම් කරනවා අපි බලෙන් ගෙනියන ඒ වගේ. බලෙන් කිසියම් අරමුණකට ගෙනියන coerce other into following certain courses of action. It is represented the power of stakeholders. So, this action එකට අපේ organisation එක ගෙනියන්න. හරි. කිසියම් අපේ ඒ කියන්නේ බලපෑම් අපේ organisation කිසියම් certain action එකකට ගෙනියන්න කොයිතරම් දුරට ability එකක් තියෙනවද අපේ stakeholders. අපේ ඇල්මැති පාර්ශ්වයන්ට කොච්චර දුරට හැකියාවක් තියෙනවද අපේ organisation එක කිසියම් යාළුවගේ අරමුණක් කරා ගෙනියන්න. හරි. කිසියම් decision එකක් කරා ගෙනියන්න. කිසියම් දුරකට influence වෙන්න කොච්චර දුරට හැකියාවක් ability එකක් තියෙනවද කියන එක තමයි power කියන එකෙන් කියන්නේ. මේ example එකක් දෙන්න customer influence to organization to design the product in a particular way. customerට සමාන customers වලට හැකියාවක් තියෙනවා organization එකට කිසියම් product එකක් නිෂ්පාදනය කරන්න organization එක drive කරන්න organization එක අරන් යන්න organization එකට influence වෙන්න affect වෙන්න. What are the sources of power gaining by the stakeholders? Stakeholders lage power sources මොනවාද කියලා තමයි මෙතන මේ වගු ඇතුලේ කතා කරන්නේ within the organization. ඒ කියන්නේ internal stakeholders lage power sources and external stakeholders lage power sources මොනවාද කියලා තමයි table එකේ දෙකත් කතා කරන්නේ. ඒක hierarchy. මේ hierarchy කතා කරන්නේ මේ stakeholders ලට දීලා තියෙන මේ authority power. කියන්නේ මේ hierarchy එකේ organization එක යාළුවා කියන් formal power එකක් දීලා තියෙනවා. authority power එකක් දීලා තියෙනවා. මේක එක power source එකක් internal stakeholders like. top managers වල organization එකකින් ඒ organization hierarchy එකකින් power එකක් දීලා තියෙනවා.
ඉන්ෆ්ලුවන්ස් කියන මෙතන ඉන්ෆෝමල් පවර් එක. සමහර යාළුවගේ තියෙන හැකියාවන් අනුව සමහර ඕගනයිසේෂන් එකේ ඉන්න සමහර අයගේ සමහර ලීඩර්ස්ලාට එයාලට ඉන්ෆෝමල් විදිහට යම් කැරක්ටරිස්ටික්ස් තියෙන පුළුවන් අන්න අයව නම්ම ගන්න. ඕගනයිසේෂන් එක ඩ්‍රයිව් කරන්න. ඕගනයිසේෂන් එකේ සේවකයන්ව එයාලගේ ආරමුණු කරා ගෙනියන්න. විශේෂයෙන් ওই යුනියන් ලීඩර්ස්ලා එහෙම ගත්තාම එයාලට හයරාකිකින් පවර් එකක් අසයින් කරලා නැහැ. හැබැයි එයාලා ඉන්ෆෝමල්. එයාලගේ කැරක්ටර් එක තුලින් පවර් එකක් තියෙනවා අනිත් අයව කන්ට්‍රෝල් කරන්න. control of strategic resource. සමහර ඕගනයිසේෂන් එකේ සමහර ස්ටේක් හෝල්ඩර්ස්ලා ඉන්නවා. ඇතුළේ ස්ටේක් හෝල්ඩර්ස්ලා ඉන්නවා. එයාට තමයි හැකියාව තියෙන්නේ ඕගනයිසේෂන් එකේ සමහර රිසෝසස් කන්ට්‍රෝල් කරන්න. හියුමන් රිසෝස් එක කන්ට්‍රෝල් කරන්න. ඊළඟ ෆයිනෑන්ෂල් රිසෝසස් කන්ට්‍රෝල් කිරීමේ හැකියාව තියෙන්නේ එයාට. ඒකෝට එයා තුළ කිසියම් වූ පවර් එකක් තියෙනවා. මොකද එයා හරියට හියුමන් රිසෝස් ඇලොකේට් කරන්නේ ෆයිනෑන්ෂල් රිසෝසස් ඇලොකේට් කරන්නේ නැත්නම් ඕගනයිසේෂන් එකට බෑ. ඕගනයිසේෂන් එකේ ඒ පර්ෆෝමන්ස් එක ස්මූත් විදිහට ගෙනියන්න. ඊගාවට possession of knowledge and skill. ඒ කියන්නේ expertise කියන්නේ එක්ස්පර්ට්ලා සමහර අය ඉන්න පුළුවන් එයාලා නැත්නම් ඕගනයිසේෂන් එක රන් කරන්න බෑ. මොකද එයාලගේ knowledge එක මොකක්ද ඕගනයිසේෂන් එක රන් වෙන්නේ. ඒත් එයාලට power එකක් දෙන ඕගනයිසේෂන් එකට බලපෑම් කිරීම සම්බන්ධයි. control of the human environment අපි මම අර ඉස්සලා කිව්වා වගේ මේ ඕගනයිසේෂන් මොකද human resource කියන එක ඕගනයිසේෂන් එකේ key resource එක. most valuable resource එක. also ගොඩක් ස්ට්‍රැටජිකලි කන්ට්‍රෝල් කරන්න ඕනේ මේ හියුමන් රිසෝස් කියන එක. මොකද අනිත් රිසෝසස් ගත්තාම ඒවා මේ අර පණ නැති ඒවානේ. එතකොට අර අජීවී රිසෝසස් කියන්නේ. ඒවා කන්ට්‍රෝල් කරනකොට අමාරුයි හියුමන් රිසෝස් කියන කන්ට්‍රෝල් කරන්න. මේ හියුමන් රිසෝස් එක කන්ට්‍රෝල් කරන්න මොකක් හරි පවර් එකක් තියෙනවා කියලා කියන්නේ ඒක ඕගනයිසේෂන් එකට ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් ලොකු පවර් එකක්. involvement in strategy implementation. මේ strategy implement කරන්න involve වෙන parties. මොකද ඒ parties ඉතින් නැත්නම් strategy එක implement කරන්න වෙන්නේ නැහැ. ඒකට යාළුවට organisation එකේ power එකක් තියෙනවා මේ strategy implement කිරීම සම්බන්ධව. අපි external stakeholders ගත්තොත් එහෙම එයාලගේ power sources තමයි control of strategic resources කියලා කියන්නේ මේ අපිට organisation එකට එන material. මේ ඒවා එන්නේ එළියෙන් suppliers ලගේ විශේෂ suppliers ලගේ ඊට පස්සේ raw material produce කරන අයගේ ඒ අය. ඒකෝට එයාලගේ තියෙන strategic resources control එක organisation එකට බලපාන්න පුළුවන් organisation එකේ performance එක. material, labor, money ඒ money කියලා ගත්තේ අපි bank නේ. bank කියන්නේ external නේ. ඒකෝට එයාලා තමයි organisation වල මේ financial, ඒ කියන්නේ lending මේ ණය හරහා financial resources අපයන්නේ. ඒකෝට එයාලට organisation එක සම්බන්ධයෙන් influence කරන්න පුළුවන් power එකක් තියෙනවා. involvement in strategy implementation. සමහර parties external parties අපි දුවා strategy implementation එක සම්බන්ධයෙන් යොදා ගන්න පුළුවන් උදාහරණයක් තමයි distribution outlets, agents, external parties අපි යොදා ගන්න strategy implementation එක සම්බන්ධයෙන්. possession of knowledge and skills. සමහර external parties තියෙනවා එයාලගේ knowledge, එයාලගේ skills වැදගත් වෙන organisation එකේ performance එකට. මෙතන කියනවා subcontractors, partners. ඒ කියන්නේ මෙයාලා organisation එකේ පිටේ ඉන්න අය subcontractors, partners ඊට පස්සේ අපේ outsource company නේ එයාලා අපේ govern එකෙන් පිටේ ඉන්නේ. ඒකෝට එයාලට කිසියම් බලයක් දෙන organisation එකේ performance එකට බලපෑම් කරනවා. We got two internal links. Informal influence, pressure group, political group, internal links කියලා කියන්නේ සමහරට organisation එකේ CEO ගේ පුතා වෙන්න පුළුවන් නේ. ඒ internal link එකක් කරලා එයාට තියෙනවා කිසියම් power එකක් මේ organisation එකට බලපෑම් කරන්න. පැහැදිලිද? organisation ඕනගේ නෝනා වෙන්න පුළුවන්. එයාට කිසියම් power එකක් තියෙනවා. එයාගේ internal link එක කරලා organisation එකට influence කරන දේ එයා powerful person කෙනෙක්, influence කරන්න පුළුවන් person කෙනෙක් organisation එකට. indicators of power කියන්නේ අපිට power එක indicators එක පෙන්වනවනේ power එක පෙන්වුම් කරන ක්‍රම organisation එකේ power එක අපිට කොහොමද පෙන්වුම් කරන්නේ indicate කරන්නේ reflect කරන්නේ status job title එක
එතකොට අපි ජෙනරල් මැනේජර්ට ෆන්ක්ෂනල් මැනේජර් ජෙනරල් මැනේජර් and ෆන්ක්ෂනල් මැනේජර් කෙනෙක් ගත්තා මේ ජෙනරල් මැනේජර් කෙනෙක් ටයිටල් ජොබ් ටයිටල් එක නේ ඒක ලොකු පවර් එකක් පෙන්නනවා ලොකු පවර් එකක් රිෆ්ලෙක්ට් කරනවා ෆන්ක්ෂනල් මැනේජර්ට වඩා පැහැදිලිද එතකොට මේ ටයිටල් එක හරහා අපිට මේ ස්ටේටස් එක හරහා පවර් එක ඉන්ඩිකේට් කරන්න පුළුවන් ඊගොල්ලෝ ෆ්‍රේම් ඔෆ් රිසෝර්සස් කියලා කියන්නේ කිසියම් क्लेम के लिए बाहर देने क्या था दूसरा होने भी देने इंटरनल क्लेम के लिए बजट के ये दूसरा बजट का एलोकेट कराना बजेट के कोचरा क्लेम करना उदाहरण देखते हैं एक डिपार्टमेंट बजेट जिल्हा प्रमाणे हाई बजेट होने क्या नहीं हाई पावे का एक रिप्रेजेंटेशन के लगे यार कोहमद याला प्रेजेंट कर कोहमद मीटिंग वलट रिप्रेजेंट करना पहले मीटिंग वलट रिप्रेजेंट कराने ඊට පස්සේ ऑर्गेनाइजेशन එකේ එක වලට रिप्रेजेंट කරන්නේ ඒ रिप्रेजेंटर्सලා මත ඒ කියන්නේ ඒ අත්‍යවශ්‍ය පුද්ගලයෝනේ ඒකට ගෙන්නන්නේ ऑर्गेनाइजेशन එක ඕන එහෙමත් නැත්නම් එක එක ඩිපාර්ට්මන්ට් වල හෙඩ්ස්ලා ඒ එතකොට එයාලා ඒ मीटिंग එක रिप्रेजेंट කරන ඉදිරි පේජි අතුන් වලට ඒ වගේ ඒ රිප්‍රසන්ටේෂන් එක මත යාලගේ පවර් එක හයි පවර් කට්ටිය තමයි ඉස්සරහම පේලි වල මේ බුක් කියන්නේ සාමාන්‍ය මීටින් වල ඉඳගන්නේ ඊපස්සේ මේ සිම්බල්ස් කියන්නේ මේ සිම්බල් කියලා කියන්නේ එක එක මේ සංකේත අපි උදාහරණයක් විදිහට ගත්තා බෝඩ් රූම් එකක් ගත්තොත් බෝඩ් රූම් එකේ අර මේ ලේඅවුට් අපි ලේඅවුට් වල ඉගෙන ගන්න බෝඩ් රූම් එකේ එක ලොකු කැරගෙන පුටුවක් තියෙනවා අනිත් ඒවා නෝමල් පුටු පැහැදිලිද මේ කැරගෙන පුටුවේ ඉන්න එක තමයි හයි පවර් එක අන්න ඒ වගේ අර මේ සිම්බල් වලින් ඊට පස්සේ AC කරපු රූම් එකක් තියෙනවා ආයෙ ෆෑන් දාපු නිකන් රූම් කිහිපයක් තියෙනවා AC රූම් එකේ තමයි ඉන්නේ මේ හයි පවර් නේ එතකොට මේ සිම්බල්ස් වලින් අපිට අඳුර ගන්න පුළුවන් අපිට ඉන්ඩිකේට් කරනවා පවර්ෆුල් කවුද කියන එක පැහැදිලිද सिम्बल्स කියන්නේ ඒකයි එතකොට මේ එක්ස්ටර්නල් ස්ටේක් හෝල්ඩර්ස් සම්බන්ධයෙන් ඒකමයි තියෙන්නේ නෙගෝෂියේෂන් and arrangement කියලා කියන්නේ මේ අර අපි ඉස්සෙල්ලා කතා කළා වගේ බැංක් එක සප්ලයර්ස් වලට ඒ නෙගෝෂියේෂන් arrangement කරන්න පුළුවන් කට්ටිය කවුද ඒ වගේ අනිත් ටික ඒකමනේ තියෙන්නේ මේ ස්ටේටස් කියන්නේ I am the only supplier කියන ऑर्गेनाइजेशन එකේ එකම සප්ලයි ආයක තමයි අපි මේ ස්ටේටස් එක ගොඩක් පවර්ෆුල් සිම්බල්ස් වල තියෙනවා මේ ලොකු මේ කස්ටමර් කෙනෙක් ඉන්නවා එයා ලොකු ක්වොන්ටිටිස් අනිත් අයට වඩා ලොකු ක්වොන්ටිටිස් තමයි ऑर्गेनाइजेशन එකේ ගොඩක් බඩු මිලදී ගන්න ලාර්ජ් ක්වොන්ටිටිස් ඒතර එයා more powerful අපි කොහොමද මේ power imbalance කියන එක රිසෝල්ව් කරන්නේ ऑर्गेनाइजेशन එකේ සමහරට මේ ස්ටේක් හෝල්ඩර්ස් අතර स्टेक होल्डर्स අතර power වල කිසියම් balance එකක් නැති වෙන ගතියක් වෙන්න පුළුවන්. මොකද they are affecting in different ways. They have different powers. Then we have to maintain some sort of balance among those stakeholders. එතකොට මේ stakeholders ලා අතර power එක කොහොමද අපි balance කරන්නේ? imbalance එක නැති කරන්නේ කොහොමද? Dialogues and discussion. Who are the highly influential stakeholders? Ask them to discuss. මේ ආයත් එක ඩිස්කස් කරලා අපිට යාලේ පවර් අඩු කරන්න පුළුවන් පවර්ස් නැති අයගේ පවර් වැඩි කරන්න පුළුවන් ඒ විදිහට by the discussion open communication and free communication මොකද්ද මේ communication කියන එකත් මේ එක මේ source එකක් මෙතන අපි ඉස්සෙල්ලා කතා කරේ නැතුණාට අපි OB වල දිගෙන ගත්තා මේ communication කියන එක මේ power එක generate කරන එක මේ ගොඩක් information කෙනෙක් ගාව තියෙනවා කියන්නේ හරිද මේ ඊට පස්සේ එයාට communication channel block කරන්න පුළුවන් කියන්නේ එයාට high power එකක් තියෙනවා එතකොට මේ communication open communication කරන්න ඕනේ හරිද communication කියන්නේ organization එකේ information
හැම කෙනා අතරටම උඩ ඉඳන් පල්ලෙහාට හැම කෙනා අතරටම යන්නේ. කෙනෙක් ඕගනයිසේෂන් එකේ ඉන්ෆෝමේෂන් ඩ්‍රොප් කරගෙන එයා සතුටේ තියාගෙන ඉන්නවා කියන්නේ ඕගනයිසේෂන් එකේ අනිත් පැත්තේ පව එක අඩු වෙනවා. පැහැදිලි? ඕගනයිසේෂන් එකේ වැදගත් ඉන්ෆෝමේෂන්ස් එයා ගාව තියාගෙන ඉන්නවා කියන්නේ එයා ගාව ඉද කරගෙන දැනගන්න ඕන පාර්ට්ස් ගන්න දැනගන්න දෙන්නේ නැතිව එයා හයි මේ පව එකක් දරනවා. හැබැයි මේ ඕපන් කමියුනිකේෂන් එක හරහා පල්ලෙහා ඉන්න අය අපිට පුළුවන් empower අපිට power කරන්න පුළුවන්. power එක ලබා දෙන්න පුළුවන්. we can empower the ground level parties, ground level stakeholders. Incorporation of stakeholder interests in purposes and strategies. ඒ කියන්නේ organization එකේ strategy, organization එකේ අරමුණු අපි හදනවනේ. organization එකේ purposes හදනවනේ. අන්න ඒවට මේ මෙයාලගේ මේ expectation අන්තර්ගත කරන්න ඕනේ. Make some stakeholders as the partners of the business activity. සමහර stakeholders අපිට control කරන්න අමාරු කට්ටිය control කරන්න අපි මොකද කරන්නේ අපේ organisation එකේ partners ලා විදිහට යාලා බඳව ගන්නවා. සමහර අය මේ සමහර ওই වෙලාවකට මේ විපක්ෂයේ ඉඳන් control කරගන්න බැරිවම මේ බලපෑම් කරන අය ආණ්ඩුපක්ෂයට අගලා ආණ්ඩුපක්ෂයට ගන්න ආණ්ඩුපක්ෂ පාර්ට්නර් කෙනෙක් කරගන්න. අන්න ඒ වගේ ඕගනයිසේෂන් එකේ පාර්ට්නර් කෙනෙක් කරගෙන අපිට පවර් එක බැලන්ස් කරගන්න පුළුවන්. මේ කෝපරේට් ගවර්නන්ස් කියන එක සම්බන්ධයෙන් මට ලොකු අවබෝධයක් නැහැ. පුළුවන් කෙනෙක් ඉන්නවද කවුරුහරි? මේ රුයිනා රැකවල බලය හරි ටික කරා අපි නිකන් ඒක සාකච්ඡා කරගෙන යනවා මට ලොකු නේ පැහැදිලි කිරීමක් කරන්න තේරෙන්නේ නැහැ කෝපරේට් ගවර්නන්ස් කියන එක. මට වැඩි එක පැහැදිලි නෑ. ඒ මොකද කෝපරේට් ගවර්නන්ස් බලය පොඩ්ඩක් බලමු. අපි මේ power කියන concept එකත් එක්කම ආවෙන්නේ කියන්නේ organisation එකේ stakeholders වගේ power එක සම්බන්ධයි. ඒකත් මේ corporate governance කියන එක concept එක ගත්තාම එතනදී කතා කරන්නේ stakeholders වගේ power එක. governance කියලා කියන්නේ පාලනය කිරීම. organisation එක පාලනය කිරීම. බලන්න මොකක්ද ඊළඟ definition එක කියලා. It is concerned with the structures and systems of control by which managers are held accountable to those who have legitimate stake in an organization. ඒ කියන්නේ organization එක සම්බන්ධයෙන් structures and systems of control. कोई तැන්වල organisation මට ගවර්නන්ස් චේන්ජ් කියන එක ඒක මේ කට්ටිය බෞද්ධයක වදුල හම්බෙලා ගන්න. එහෙනම් මම ඒක ඉස්සරහට කරන්නම් මේ මට තේරෙන්නේ නැහැ අර සිස්ටම් ස්ට්‍රක්චර්ස් කතාව කොහොමද පැහැදිලි කරන්නේ. why corporate governance is necessary? අයි අපිට මේ corporate governance කියන එක වැදගත් වෙන්නේ.
the separation of ownership and management control. මේ අපි corporate එකක සමාගම් ගත්තාම සමාගම් වල මේ ownership එකයි management කියන එකයි දෙකම එක කට්ටියක් නෙවෙයි කරන්නේ. investors owners ලා වෙනම ඉන්නවා, managers ලා වෙනම ඉන්නවා. ඒ කියන්නේ මේක manage කරන වෙන board of director හරහා වෙනම managers team එකක් ඉන්නවා. එයාලා හරහා තමයි corporation govern වෙන්නේ. එතකොට owners ලා වෙනයි, management එක වෙනයි. ඒතර අනේ ඒ වගේ තත්ත්වයක් තියෙන නිසා අපිට corporate governance කියන concept එක වැදගත් වෙනවා කියලා කියනවා. ඊට පස්සේ corporate scandals කියලා කියන්නේ මේ ගොඩක් organization misconduct කියලා කියන්නේ මේ වංචා දූෂණ ඊට පස්සේ තව කියන්නේ ඒ වගේ නොහොබිනා ක්‍රියාකාරකම්. කියන්නේ organization එකේ අර මොකක්ද ethics unethical දේවල් පෙළඹෙනවා. එතකොට මේ දේවල් කොහොමද අපි සමනය කරන්නේ? මේ දේවල් කොහොමද අපි manage කරන්නේ? ඒකට වැදගත් වෙනවා මේ corporate governance කියන්නේ. Increase accountability to wider stakeholder interest. ඒක අද ඉතර organizations වගේ නෙවෙයි අද organizations අපේ සමාගම් ගත්තාම මේ stakeholders ලා ප්‍රමාණය ඊට පස්සේ යාළගේ expectations ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒක අපි කොහොමද expectations manage කරන්නේ? ඒකට මේ corporate governance කියන concept එක important වැදගත් වෙලා තියෙනවා. මොකද governance chain එක කියලා කියන්නේ. Organization එකේ governing chain. The governance chain illuminates the roles and relationships of different groups involved in governance of the organization. මේ organization එක පාලනය කරන්න අපේ එක එක groups ඉන්නවා. නේ managers ලා ඉන්නවා. managers ලා එක එක මට්ටමේ managers and top managers ලා ඉන්නවා. functional managers ලා ඉන්නවා. operational level managers ලා ඉන්නවා. ඊට පස්සේ ඒ managers ලා යටතේ තව non managerial workers ලා ඉන්නවා. එතකොට ඒ විදිහට එක එක parties ඉන්න එක එක governing steps නැත්නම් governing stages වල එක එක කට්ටිය ඉන්නද යාලා අතර තියෙන link එක. යාලා අතර තියෙන සම්බන්ධතාවය තමයි මේ chain එක හරහා පෙන්වන්නේ. කවුරු කාට වගේ කියන්න ඕනද? හරි කවුරු කාට report කරන්න ඕනද? කවුරු ඉතින් කාව පාලනය කරන කවුරු ඉතින් කාට direction දෙනවද? අන්න ඒක තමයි මේ governing chain එකෙන් පෙන්වුම් කරන්නේ. කවුරු කාට වග කියනවද වග වෙනවද? කවුරු කාට directions දෙනවද? මේ මෙතන අපි අර මේ යුනිවර්සිටි එක ගත්තොත් එහෙනම් උදාහරණයක් විදිහට මේ යුනිවර්සිටි එකේ governing chain එක තියෙනවා. පාර්ලිමේන්තු එක හරහා Ministry of Higher Education. Ministry of Higher Education එකෙන් UGC එක. ඒ විදිහට පල්ලෙහාට අපි governing chain එක තියෙනවා. මේ UGC එක වගේ කියන්න ඕන කාටද? Ministry of Higher Education. නේ? Ministry of Higher Education යාලයි directors කෙනීම දෙන්නේ UGC එක. ඒ විදිහට මේ ඔක්කොම එතන මේ Ministry of Higher Education UGC VC ඊට පස්සේ මේ deans ලා department heads ලා මේ හැමෝම අපේ governing chain එකේ අපේ campus එක control කරන්න පුළුවන් කට්ටියනේ. ඒ control කරන්න පුළුවන් කට්ටිය අතරේ relationship එක. ඒ දන්වැල මේ link එක තමයි මේ governing chain එක හරහා පෙන්වන්නේ. ඒතර මේ principal agency theory එකේ මේක ගොඩක් describe කරනවා. principal agency theory එකෙන් කියන්නේ the principal agent theory assumes what agents will not work diligently principal unless incentives are carefully and appropriately aligned. මේකෙදි කතා කරන්නේ මේ principles ලා. ඒ කියන්නේ අපි governing chain එක ගත්තා. බාන්දුවානේ උඩදී වාක්‍යයක් බා යටේක තමයි ඉන්ටිග්‍රල් එන්ජින් තියරි කියන්නේ. මේ විදිහට අපි governing chain එක ගත්තම අපේ campus එකේ එතකොට මේකෙදි කියනවා මේ පාර්ලිමේන්තාව මෙතන ultimate beneficiary ඉස්සර ගන්නනේ. ඔව් එයා තමයි මූලිකව මේකේ ලොකුම governing chain එකේ උඩම ඉන්නේ. හරි. මෙයා තමයි ultimate beneficiary විදිහට සලකන්නේ. දැන් මේක ගොඩක්ම මේ campus එකක් ගන්න අපිට පුළුවන් මේ කෙලින්ම මේ සමාගමක් ගන්නවා. අන්න සමාගම කරන ultimate beneficiary තමයි මේ shareholders ලා කියන කට්ටිය. පැහැදිලිද?
එතකොට මේ මෙතන මේ ඔයාලා සමාහට මේක කියන්න පුළුවන් බෙනිෆිට් ගන්න පාර්ලිමේන්තුවේද කියලා. ඒකින්ද කෙලින්ම ගන්නකො මේ සමාගමක්ම. shareholder, board of directors, chairman, top management, middle management, operation management ඉතින් එතකොට මේක ඇතුලේ සමහර අය ප්‍රින්සිපල් ලා වෙන ගමන්ම සමහර අය ඒජන්ට්ස් ලා වෙන්න පුළුවන්. ඒතර මේ ප්‍රින්සිපල් කියලා කියන්නේ මේ මෙයාගේ බෙනිෆිට් ඉටු කරගන්න කවුද කටයුතු කරන්නේ? හරිද? කාවද යොදවන්නේ? ඒජන්ට් කියලා කියන්නේ මේ ඒජන්ට්ලා තමයි ප්‍රින්සිපල් ලාගේ බෙනිෆිට් ඉටු කරන්න එයාලා බැඳිලා ඉන්නවා. ඒජන්ට්ස්. ඒතර මේ අපි මේකට කියන්නේ fiduciary relationship එකක් කියලා කියන්නේ principal and agent අතර තියෙන. ඒ කියන්නේ agent බැඳිලා ඉන්නවා principal වෙනුවෙන් යම් කටයුත්තක් කරන්න. මොකක් හරි කටයුත්තක් කරන්න මේ agent කෙනෙක් කියලා බැඳිලා ඉන්නවා. එතකොට මේ shareholders වෙනුවෙන් මේ organisation එක manage කරලා දෙන්න මේ board of directors ලා බැඳිලා ඉන්නවා. පැහැදිලිද? මේ board of directors ලා තමයි agents ලා. agent කෙනෙක් කියන්නේ කවුරු හරි වෙනුවෙන් කටයුතු කරන කෙනෙක්. එතකොට අපි කිව්වා මේ shareholders ලාට එයාලට capability එකක් නැහැ. organisation එකේ shareholders ලාට හැකියාවක් නැහැ. organisation එක manage කරන්න. ඒක නිසා එයාලා මොකද කරන්නේ? වෙනම board of director director board එකක් හදලා ඒ හරහා organisation එක manage කරනවා. එතකොට මෙයාලා වෙනුවෙන් මෙයාලා කටයුතු කරනවා. එතකොට මේ වෙනුවෙන්ද කටයුතු කරන්නේ? ඒක නා තමයි principal කියලා කියන්නේ. කවුද එයා වෙනුවෙන් කටයුතු කරන්නේ? එයා තමයි agent කියලා කියන්නේ. දැන් පැහැදිලිද? එතකොට මේ මෙතනදි කියන්නේ මේ ඒජන්ට් හරියට එයා හරියට කටයුතු කරන්නේ නැහැලු මේ ප්‍රින්සිපල් එයාට හරියට ඉන්සෙන්ටිව්ස් දෙන්නේ නැත්නම්. හරිද? හරියට ඉන්සෙන්ටිව් මේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස් ලාට මේ ෂෙයා හෝල්ඩර්ස් ලාට හරියට ඉන්සෙන්ටිව් එකක් එන්නේ නැත්නම් හරියට එයාලා රිවෝඩ් කරන්නේ නැත්නම් එයා හරියට කටයුතු කරන්නේ නැහැ. ඒක තමයි මෙතන මේ කියන්නේ unless incentives are carefully and appropriately aligned කියන්නේ. ඊට පස්සේ in large companies, board members and other members driving strategy are likely to be very remote, and the ultimate beneficiaries of the company performance. ඒ කියන්නේ මේ companies large වෙන සමහරට මේ governing chain එක දික් වෙන්න තියෙනවා. එතකොට මේ shareholders ලාගේ ultimate objective එක ultimate beneficiaries කියලා කියන්නේ shareholders. So shareholders. එතකොට එයාලට high profit එකක්. तो large companies වල මේ governing chain එක complex වෙන මේ high profit කියන ඒ performance එක ළඟා කරලා දෙන එක remote කියලා කියන්නේ දුරයි කියන්නේ. ඒ අරමුණේ මේ පල්ලෙහා ඉන්න කට්ටිය ඈත් වෙනවා. ඒ කියන්නේ එයාලගේ අරමුණු කරා. එයාලගේ self interest කියලා කියනවා. එයාලගේ දැන් මේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් මේ top managers ලා මේ shareholders වල high profit එකක් ළඟා කර දෙන වෙනුවට එයාලගේ benefit ළඟා කරගන්න try කරන්න පුළුවන්. ඒ වගේ මේ complex එක වැඩි වෙන්න මෙන්න මේ ultimate beneficiaries ලාගේ ඒ performance එකෙන් අනිත් මේ chain එකේ අනිත් කට්ටිය ඈත් වෙනවා. පැහැදිලිද? අන්න ඒ වගේ තත්ත්වයක් උදා වෙනවා කියලා තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. එතකොට අමෙතින් they may lead to create two main issues. මේ remote එක නිසා issues දෙකක් create කරන්න පුළුවන්. එකක් තමයි misalignment of incentives and control. මේ incentives වල controls වල ගැළපීමක් නැති වීම. top managers ලා බලාපොරොත්තු වෙන්නේ මොනවාද? ඊගාවට shareholders ලා බලාපොරොත්තු වෙන්නේ මොනවාද? ඒ දෙක අතර align එකක්. ඒ දෙක අතර සම්බන්ධතාවයක් නැති වෙලා යන්න පුළුවන්. ඊට පස්සේ self interest. එයාලා තමන්ගේ යොමනාවන් වෙනුවෙන් කටයුතු කරනවා. අර Enron company එකේ case එකේ තුනෙත් ඒකේ top managers ලා එයාලා කරේ මොකක්ද? එයාලගේ own interest මේ shareholders ලාගේ benefit එකට වඩා එයාලා කරේ එයාලගේ own interest එක පිටු කරගන්න ගියා. එයාලා manage කරේ ටෙක්නිකාලිනව එයාලගේ performance එක පෙන්නලා එයාලට තව අවුරුදු කිහිපයක් board of directors ලා විදිහට ඉන්න අවස්ථාවක් හදාගත්තා මිසක් එයාලා මේ
ultimate beneficiary shareholders ලගේ අගය වැඩි කිරීමක් දීර්ඝ කාලීනව යාළගේ benefit ගැන සැලකිල්ලක් දැක්ුවේ නැහැ. මේ governing chain එකට උදාහරණයක් දීලා තියෙනවා මේ ඒක පොඩ්ඩක් බලා ගන්න. The importance of governing chain helps to identify that responsibility අපි අර කතා කරා කවුරු කාට responsible කියන එක දැනගන්න අපි governing chain එක වැට ගන්න. helps to clarify who are the shareholders ලා කියන්නේ කවුද? The role of institutional investors. මේ institutional investors කියලා කියන්නේ share brokers ලා. එතකොට එයාලගේ මොකක්ද රෝල් එක මේ ඔගන අපේ governing chain එක ඇතුලේ. Security and control. ඒ කියන්නේ අපි අර කියපු කොහොමද මෙයාලා beneficiaries ලගේ මොනවාද beneficiaries ලගේ expectations ඉටු කරන්න කටයුතු කරන්නේ. ඒ investors ලගේ money මේ මෙයාලා හරියට control කරනවා govern කරනවා. So what are the governing bodies? How governing bodies influence this strategy? A governing bodies influence balapam karan. Delegate strategic management entirely to the management of the organization. Again, power organization में govern team में power entirely to management of the organization. Complete to the organization. Again, we can come centralized management economy govern किरीमे example business complete to the top management. इधर आने के बाद engage in same आ गए मैंने managing board एक कितना समय में govern कराने ये लगी हमने engage in strategic management with all levels of management and collective decision. Corporate social responsibility (CSR). එතකොට මේ organization එක අපි strategic purpose එක අපි කතා කරන්නේ strategic purpose කියන එක තාම මේ පාඩමේදී mainly focus කරන්නේ. අපි කතා කළා corporate governance කතා කළා different stakeholders කතා කළා. අනිත් එක තමයි අපි strategic purpose එකට බලපාන මේ CSR corporate social responsibilities and issues.
නැත්නම් ළමයිට නේක ගණන් දෙයක් නැහැ සම්පූර්ණ විද්‍යාත්මක තිබුණා. CSR උනා කියන තියෙනවා මොකක්ද? මේ පරීක්ෂණ Corporate social responsibility is the commitment by the organization to behave ethically and contribute to economic development and while improving the quality of life of the workforce and their families as well as the local community and the society at large. मतलब A level वल कितना meditation है. सेवकයන්ගේ තොන්ගේ පවුල් වලක් සහ ආර්ථික මොකද්ද රැක ගැනීම පිණිස ඔබ මේ සංවිධාන විසින් එහෙම තිබුණා නේද? අන්න ඒක ඉංග්‍රීසි වර්ෂන් එක තමයි තියෙන්නේ. අර ජගත් බණ්ඩාරේ පොතේ තිබුණේ දෙවෙනි පාඩමේ. organisation එකේ සේවකයන්ගේ ඔවුන්ගේ පවුල් වල well being එක සඳහා සහ ආර්ථික සංවර්ධනය සඳහා කැපවීමක් පිළිබඳව තමයි මේ corporate social responsibility එකකින් කියන්නේ. සහ society එක සේවකයන්ගේ ඔවුන්ගේ පවුල් වල රටේ ආර්ථිකයේ සමාජයේ මේ හැම දෙයකම well being වෙනුවෙන් organisation කැප වෙලා ඉන්නවා කියන එක තමයි corporate social responsibility කියන සංකල්පයෙන් කතා කරන්නේ. So CSR, how to achieve the expectations of larger level of stakeholders through the strategy. මේ CSR stands කියලා කියන්නේ මේ CSR අපි මේ corporate social responsibility අපි මේ organisation එක practice කරන එක ආකාරය. මේ laissez-faire view කියන එකෙන් කියන්නේ මේකද කියන්නේ අපි අපේ attention එක අපි organisation එකේ attention එක වැඩිපුර දෙන්නේ අපිට financial benefits තියෙන stakeholders ලාට විතරයි කියන්නේ. අපිට වැඩිපුර financial benefits තියෙන stakeholders ලාට විතරයි අපි priority දෙන්නේ. නැත්නම් එයාලා සම්බන්ධයෙන් විතර අපි concern කරන්නේ. ඒක තමයි laissez-faire view එකෙන් කියන්නේ. ඊගොල්ලෝ enlightenment self interest කියන එකෙන් කියන්නේ අපි long term financial benefits තියෙන stakeholders ලා concern කරනවා. හැබැයි laissez-faire view එකේ වගේ අපි අනිත් stakeholders ලාව unconcerned. ඒ කියන්නේ concern කරන්නේ නැතුව ඉන්නේ නැහැ. අනිත් stakeholders ලාව concern කරන ගමන් අපි අර මේ self interest එක දෙන stakeholders ලාව enlight කරනවා කියන්නේ යාළුවන්ට highlight කරනවා. යාළුවා enlight කරනවා. Well managed relationship with the other stakeholders. අනිත් stakeholders ලා stakeholder managed relationship එක තියාගන්න ගමන් අපි financial benefits කියන stakeholders ලාව enlight කරනවා. යාළුවා ගැන වැඩි concern එකක් දක්වනවා. ඒක අපේ CSR එක practice කරන එක ආකාරය. ඊට පස්සේ forum for stakeholder interactions කියලා කියන්නේ when we have concern the interest expectations of multiple of stakeholders. ඒක අපිට මේ self interest එක තියෙන්නේ මොන stakeholders වගේද නැත්නම් මොන stakeholders වගේ වෙන කිරීමක් නැතුව මෙයාලා multiple ඒ stakeholders හැමෝමත් එක්ක healthy relationships healthy interactions පවත්වාගෙන යන organisation එක. Shapers of the society කියලා කියන්නේ මෙයාලගේ මේ organisation එකේ මූලිකම පරමාර්ථය මොකද්ද මේ stakeholder expectations ඉටු කරන එක දෙවනි පරමාර්ථය තමයි ලාභය කියන්නේ. එතකොට highly emphasize කරලා stakeholders. මේක end stakeholders ලා දෙන concern එක වැඩි වෙනවා නම් laissez-faire view එකේ ඉඳලා shapers of the society කියන තත්ත්වයට අර අපි stakeholders වලින් concern කරන ප්‍රමාණය එන්න broad වෙනවා.
CSR import remark CSR සම්බන්ධයෙන් මොනවාද අපිට සංසන්දනය කරන important points කියලා කියනවා. This argues that ethical position is not sufficient for an organization. Balance social responsible position එකක් ගෙනියන්න. ඒ කියන්නේ organization එකේ හොඳ social responsibility එකක් ගෙනියන්න මේ ethical view කියන එක ප්‍රමාණවත් නෑ. අපි කිව්වා මේකෙදි මොකද්ද කරන්නේ අපිට financial benefits වෙන ඉදලාගේ කන්සර්න් කරන අනිත් අය ignore කරනවා. එතකොට මේ වගේ view එකක් ගැලපෙන්නේ නැහැ අපි balancedly අපේ stakeholders ලා manage කරන organization එකේ. The reason is not for being ethical, but because there is belief that there are advantages to business to showing doing the danger is known. ඒ කියන්නේ මේවා මේ social responsibility එක කරේ නැත්නම් organisation එකේ සමාජ dangerous අත්දැකීමකට පත් වෙන්න පුළුවන්. මේක මොකද සමාජ competitors ලා social responsibility කියන එක practice කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකද වෙන්නේ? මේ organisation එකට මේක organisation survive වෙන්න බැරි වෙනවා. industry එකේ මොකද තමයි competitors ලා social responsibility එක practice කරනවා. එතකොට attract customers ලා attract වෙනවා මේ පැත්තට. එතකොට මේ අපේ organisation එකට හිතකාමී නොවන තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. Social auditing helps organizations to ensure that their CSR issues are systematically reviewed. Social auditing කියලා කියන්නේ මේ investigation එක ආකාරයක් organization social CSR practice කරනවද කියන එක. එතන responsible behaviors of contemporary business organizations කියන සමහර organizations කියන යාලා මේ social responsibility කියන එක concern කරන්නේ අර අපි greedy organizations කියලා ඉගෙන ගත්තේ. මේ greedy විදියට profit එක විතරක් මුල් කරගෙන මේ environment එක ඇතුලේ practice කරන organizations තියෙනවා. මේ Coca-Cola මේ ඉන්දියාවේ Coca-Cola කියන සමාගම සම්බන්ධයෙන් මේ කාටුන් එකක් තියෙන්නේ. එයාලා මොකද කරන්නේ අර බට එයාලා මේ අපේ නම් ගංගාවලින් ගන්න එයාලගේ අර ගංගා නැති ප්‍රදේශවල මොකද කරන්නේ බට දානවා යටට පොළොවේ යටටම දාලා ඒ වගේ තමයි වතුර අරන් මේ Coca-Cola නිෂ්පාදනය. ඒතකොට අර මිනිස්සුන්ට එච්චර ඇතුළේ ලින් හාර ගන්න බෑ. මිනිස්සුන්ට මොකද කරන්නේ මතු පිට තියෙන ලින් වල වතුර නැති වෙනවා. අන්න එතකොට අන්න ඒ වගේ ඊට පස්සේ අර මේ DPD කේස් එක ශ්‍රී ලංකාවේ කොන්ටේරා අර එයාලා විෂ ද්‍රව්‍ය තිරිපිටි වල අන්තර්ගතයි කියලා ඒක එයාලා ආපි බලාපොරොත්තු මොකද කරන්නේ ඒ විෂ ද්‍රව්‍ය ඒ තිරිපිටි වල අන්තර්ගතයි. ඒ කියන්නේ එයාලා socially irresponsible. Organization responsibility towards different stakeholders. කාටද අපි මේ responsibility දක්වන්න ඕන කියලා කියනවා බලන්න පොඩ්ඩක් people කොල්ලක් ඉන්නවා. ඊළඟ මේ ethics මේ social responsibility කියන එකත් එක්කම මේ ethics කියන එක organization වල ethics ආචාර ධර්ම. Principles, values and beliefs that define what is the right and wrong behavior. Ethics කියලා කියන්නේ මොකක්ද හොඳ මොකක්ද නරක හැසිරීම කියලා තීරණය කරන එක beliefs එක values අන්න ඒ වගේ දේවල්. Broadly and simply as a study of how our decisions and actions affect the people. අපි organization ගන්න strategic decisions කොහොමද අනිත් external parties වලට බලපාන්නේ කියන එක. Why business needs ethics? Business is not self-regulated. It will be regulated by others. Yeah, අපි හරියට regulate වෙන්නේ නැත්නම් අපි හරියට පාලනය වෙන්නේ නැත්නම් අනිත් අය try කරන්න පුළුවන් මේක පාලනය කරන්න. අපි organisation හරියට control වෙන්නේ නැත්නම් organisation එකත් එක්ක මේ organisation එක culture එකත් එක්ක ඒවත් නැත්නම් මේ ඒ society එකත් එක්ක align වෙන්නේ නැත්නම් ඒක හරියට ඒ align වෙන්න පාලනය කරන්න නැත්නම් society එක try කරන්න පුළුවන් organisation එක ඒ විදිහට හදාගන්න. ඒ විදිහට ඒකට influence වෙන්න. Unethical conduct brings about those things that business needs desire. Unethical conduct brings about those that business unethical conduct brings about those things. Those things මේ unethical behaviors වලට examples වගේ අපිට තියෙනවා.
employeesලාට මොනවාද වෙන unethical behaviors ඊට පස්සේ suppliersලාට මොනවාද organisation එකෙන් unethical behaviors customersලාට මොනවාද වෙන unethical behaviors උදාහරණ ටිකක් තියෙනවා ටික බලා ගන්න. Workplace deviance. Unethical behaviors that violate organizational norms and right and wrong. ඒ කියන්නේ මේ unethical organization එකේ norms තියෙනවා. Organization norms කියලා කියන්නේ මොනවා හරි organization ඒවා written. ඒ කියන්නේ මේ කොහෙවත් ලියලා නැහැ හැබැයි organization එකේ කට්ටිය practice කරනවා. අන්න ඒක practice කරන යාලා ඒ norms කැඩෙන්න දෙන්නේ නැහැ. ඒවා යාලා ආරක්ෂා කරනවා. ඒතර සමහර unethical behaviors තියෙනවා මේ organization එකේ members ලා practice කරන මේ norms වලට අහිතකර විදිහට බලපාන behaviors තියෙනවා. Two dimensions දෙකක් අතර දෙක කතා කරනවා මේ deviance කියන්නේ norm violate කරන ඒ එක behaviors තමයි මේ deviance කියලා කියන්නේ. Organization එකේ norm violate කරන behavior. ඒකට මේ behavior එකේ degree එකයි target එකයි අනුව අපි අඳුන ගන්නවා එක unethical behavior. එතකොට මේ organizational කියන්නේ මුළු organization එකටම බලපාන interpersonal කියන්නේ පුද්ගලයන් වශයෙන් සිද්ධ වෙන deviance නේද? organization එකටම වෙන deviance වල නැත්තම් තනි පුද්ගලයන් වශයෙන් වෙන deviance. අනිත් පැත්තෙන් තියෙනවා minor deviances කියලා කියන deviance එකේ තියෙන ඒ effect එක අඩුයි. serious කියලා කියන්නේ deviance එකේ effect එක වැඩි. බලන්න මොනවද මේ deviance කියලා. ඒ කියන්නේ අඩු බලපෑමක් කියන මුළු organization වශයෙන් වෙන මොනවාද මේ unethical behavior. Leaving early. කලින් වැඩෙන් නික්ම යනවා නේ. ඒක ලොකු මේව එකක් නෑ. ඒක serious offense එකක් නෙවෙයි. ඒ වගේම මේක හැබැයි organization එකට තමයි බලපාන්නේ. තනි පුද්ගලයන් වශයෙන් නෙවෙයි. එයා කලින් leave වෙනවා. organization එකේ performance එකට තමයි බලපාන්නේ. excessive break කරන්නේ ඒ විදිහටම දෙන break එක දෙන interval එකට වඩා වැඩිපුර interval එකක්. දෙන break එකට වඩා වැඩිපුර break එකක් ගන්න එක. intentional slow එයා හිතාමතාම slowly වැඩ කරන එක. හරිද? ඊට පස්සේ wasting resources waste කරනවා. ඊගාවට serious offenses මොනවාද serious unethical behaviors මොනවාද organization මට්ටමින් වෙන. damaging equipment organization එකේ machines වලට equipment damage කරන. lying about hours work එයා වැඩ කරපු මේ පැය සම්බන්ධ යා බොරු කියනවා මම අඩු පැය ප්‍රමාණයක් වැඩ කරලා එයා කියනවා පැය 5ක් වැඩ කරලා පැය 10ක් වැඩ කරා කියලා. ඒ වගේ. stealing from company එකෙන් හොරකම් කරන එක. ඊට පස්සේ මේ minor degree එකක් තියෙනවා. minor බලපෑමක් තියෙනවා. අඩු බලපෑමක් තියෙන unethical behaviors තියෙන්න පුළුවන්. show your favoritism කියලා කියන්නේ මේවා interpersonal. අපි දැන් interpersonal කියන්නේ පුද්ගලයන් වශයෙන් කතා කරන deviance. මේ සමහර සේවකයන්ට මේ එයාගේ supervisor වැඩි සැලකිල්ල. favor. හරි. ලස්සන ගෑන් ළමෙක් work කරනවා එයාට වැඩි සැලකිල්ලක් දක්වන supervisor. ඒක ලොකු ඔෆෙන්ස් එකක් නෙවෙයි කියලා කියනවා. හැබැයි ඒක ඉන්ටර්පර්සනල් විදිහට පුද්ගලයන්ට බලපාන ඕගනයිසේෂන් එක. අනිත් අයට නරක විදිහට බලපාන. ස්ප්‍රෙඩින් රූමර්ස් කියලා කියන්නේ කටකතා පැතිරෙන්න. අපි කැමති නැති වර්කර් කෙනෙක් ඉන්න ඕගනයිසේෂන් එකේ අපි මොකද එයා ගැන බොරු ආරංචියක් මේ අර එහෙමයි මේ එහෙම කියලා බොරු කටකතාවක් පදින්න ඕගනයිසේෂන්. ඊට පස්සේ blaming coworkers කියන්නේ අපිට වැඩ කරන අයට රණ්ඩු වෙනවා බැන ගන්නවා ඒ වගේ දේවල්. ඒවා minor unethical behaviors which influencing in the person target the person. ඊට පස්සේ personal aggression. ඒ යන කියන්නේ sexual harassment. ලිංගික හිරිහැරයන්. මේක serious offense එකක්. serious unethical behavior එකක්. මේක organisation එකකම sexual harassment වෙන පුද්ගලයෙකුට තමයි වෙන්නේ. එතකොට ඒක interpersonal. verbal abuse. ඒ කියන්නේ verbally abuse කරනවා. ඒ කියන්නේ අපි වචනෙන් වෙන sexual harassment කියනවා නේ වගේ.
සෙසනින් කෝවර්කර්ස් කියන්නේ තර්ජනය කරන තමන්ගේ වැඩ කරන අය. තර්ජනය කියන්නේ. endangering coworkers. Endangering means ඔය කියන්නේ සෙසනින් වගේම තමයි යාව ඩේන්ජර් තත්ත්වයකට පත් කරනවා. යත් එක්ක වැඩ කරන අයව භයානක අඩියකට පත් කරනවා. How managers can improve ethical behavior in an organization? කොහොමද organization එකක මේ ethical behavior එකක් improve කරන්නේ managers ලා? කොහොමද අපි අපේ organization එකේ ethical behavior එකක් අපි improve කරන්නේ? කොහොමද maintain කරන්නේ? Hire individuals with high ethical standards. හොඳ ethical standards තියෙන employees ලා අපි organization එකට මදව ගන්නනේ. ඔයාලා අහලා ඇති අපි HRM වල ඉගෙන ගත්තා hire කරද්දී අපි කරන background test එකක්. මේ background investigation එකක්. ඒක කරන්නේ මොකක්ද? අපි යාලක හොයනවා මේ පරම්පරාව හොයන අම්මා තාත්තා කොහොමද මෙයා කොහොමද ගමේ ගිහිල්ලා ගමේ අය කියන අහලා බලලා හම්දාවට මොකක්ද කරන්නේ අහලා පහලයෙන් අහලා ඒ කියන්නේ එයා නැත්තම් මීට කලින් හොරකම් කරලා තියෙනවද මීට කලින් මිනිහ මරලා තියෙනවද වංචා කරලා තියෙනවද ඒ දේවල් හොයලා තමයි එයා ඕගනයිසේෂන් එකට ගන්න. එතකොට ඒ වගේ මේ high ethical standards තියෙන අය තමයි මේ අර මොකද අර සමහර දැන් අපි ඕගනයිසේෂන් වල බඳව ගද්දි සමහර මේ මොකද්ද ඉන්ටර්වියු බෝඩ් වලදී ඉස්කෝලේ යන්නේ ඒ ඉස්කෝලේ එයාලගේ මතයක් තියෙනවා සමහර ලංකාවේ පිළිගත්ත පාසල් තියෙන එයාලා highly they are maintaining their ethics for the students අතර ethics එයාලා maintain කරනවා කියලා මතයක්. මේක තමයි එයාලා මේ ඉස්කෝලේ ඉස්කෝලේ priority එක දෙන්නේ මේ ethical candidates ලා organisation එක recruit කරගන්න. Establish codes of ethics කියලා කියන්නේ අපි අර මොකක්ද ඒක කියන්නේ කාටද ඉන්නේ codes of ethics ආචාර ධර්ම සංග්‍රහය organisation එකේ ඇති කරන්නේ lead by examples කියන්නේ අපි කියන role models කියලා ඒක අපි ethical persons ලාමෙන්ලා මෙන්න මෙයා වගේ හැදෙන්න අන්න ඒ වගේ ඔව් examples පෙන්නලා role models පෙන්නලා ඒ විදිහට අපි ethics improve කරන organisation එකේ set realistic job goals and include ethics performance appraisals මේ අපි organisation එකේ performance එක appraise කරන්නේ organisation එකේ අපි අපේ කාර්යඵල අගයක්දී මේ ethics එයා ethical විදිහට organisation එකේ හැදිලා තියෙනවද කියන එක criteria එකක් විදිහට use කරනවා provide ethics training මේ ethics සම්බන්ධයෙන් යා organisation ගත්තාම එයාගේ අර පරිවාද කාලයේදී වගේ අර training එකක් දෙනවා කොහොමද organisation එක ඇතුලේ ඔයා ethics practice කරන්න කියන්නේ conduct independent social audit කරගෙන මම කිව්වා investigation එකක් මේ ethics organisation එකේ තියෙනවද කියලා අපි කරන අර audit එක investigation එක. එතකොට මේවා independent විදිහට කරන්න ඕනේ. provide support for individuals facing ethical dilemma. ethical dilemma කියන්නේ ethics සම්බන්ධ dilemma එකක් කියලා කියන්නේ මේ ලොකු higher issue එකක්. මේ higher issues overcome කරන්න මේ ethical issues overcome කරන්න individuals ලට support කරනවා. ටික පාඩමක් මාවක්